ආයුබුවන් ගොඩක් ආදරෙන් පිළිගන්න ඔයාව පොඩි මල්ලි YouTube නාලිකාවට. අද මම ඔයත් එක්ක ඇවිත් ඉන්නේ දඹුල්ල නගරයට. ඔබ මේ දකින්නේ දඹුල්ල නගරය. ඔබ මේ දකින්නේ දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය. වෙනද වගේම අදත් වීඩියෝ එකට යන්න කලින් පණිවිඩයක් මතක් කරලා ඉන්නම්. ඔයාගේත් ඉඩමක් නිවසක් විකුණන්න තියෙනවා නම් මේ තිරේ දිස්සන දුරකථන අංකයට පොඩි මල්ලිට කතා කරන්න. මට පුළුවන් ඔයාගේ ඉඩම නිවස විකුණලා දෙන්න. ඒ වගේම ඔයා ඉඩමක් නිවසක් මිලදී ගන්න සොයනවා නම් ඒ ඉඩම නිවස ඔයාට අවශ්‍ය පරිදි සොයා දෙන්න පොඩි මල්ලිට පුළුවන්. ඒ නිසා මට කතා කරන්න. අද මම ඔයාව එක්කගෙන යන්නේ මේ ලස්සන වැවක් සමීපයේ තියෙන සින්නක්කර උපු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් පර්චිස් 10ක ඉඩමක් සමග අඩක් වැඩ නිම කළ නිවසක් බලන්න. මාතලේ දඹුල්ල ප්‍රධාන පාරේ ඉඳලා හරියටම කිලෝමීටරයක් දුරින් අඩි 15ක් පළල කාපට් පාරක් අයිනේ තමයි මේ ඉඩමයි නිවසයි තියෙන්නේ. මේ තැන ඉඳලා දඹුල්ල නගරයට කිලෝමීටරයයි මීටර 300ක් තියෙනවා. ඒ වගේම දඹුල්ල රජමහාවිහාරයට කිලෝමීටරයයි සීගිරියට කිලෝමීටර 15යි. මීරිගම දඹුල්ල හයිවේ පාර තියෙන්නේ මේ නිවසට පිටිපස්සෙන්. ඇත්තටම මේ තැන ගොඩක් නිදහස් නිෂ්කලංක තැනක්. ඒ වගේම මේ ඉඩමේ මායින් ඉතාමත්ම නිරවුල් වතුර වෝටර්බෝඩ් වතුර තියෙනවා. ඒ වගේම හොඳ ලිඳක් තියෙනවා. විදුලියත් මේ ළඟටම ඇවිල්ලා තියෙන්නේ. නිසා විදුලිය ලබා ගන්න ලේසි. මේ නිවස ප්ලෑන් කරලා තියෙන්නේ දෙමහල් නිවසකට. දැනට ස්ලැබ් මට්ටමට වෙනකම්ම සිමිති ගලෙන් බැඳලා තියෙන්නේ. මේ තැන මිලදී ගන්න ඔයාට අංග සම්පූර්ණ නිවසක් කරගන්න වැඩ ටිකක් තියෙනවා කරගන්න. දැනට මේ නිවස ගොඩනගලා තියෙන තත්ත්වයෙන් නිතන කාමර දෙකයි සාලෙයයි කෑම කාමරයයි කිචන් එකයි බාත්รูම් එකක් ගොඩනගලා තියෙනවා. ඔයාට අවශ්‍ය පරිදි මේ තැන දෙමහල් නිවසකට ගොඩනගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ ගොඩනගපු බිත්තිවලටම වහල ගහලා තනි මහල් නිවසක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. ගේ ඇතුළේ සම්පූර්ණම කොන්ක්‍රීට් කරලා තියෙන්නේ. මේ හිමිකරු මේ නිවස ගොඩනගන්න විශාල මුදලක් වියදම් කරලා තියෙනවා. ඒ වගේම වාස්තු විද්‍යානුකූලවම තමයි මේ නිවස ගොඩනගලා තියෙන්නේ. පදිංචි වෙන්න හදපු මේ නිවස ඒත් හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා විකුණන්න තීරණය කරලා තියෙනවා. ජනප්‍රිය පාසල් දඹුලු රජමහා විහාරය ඒ වගේම දඹුලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණය මේ නිවස සමීපෙමයි තියෙන්නේ. නාගරික පහසුකම් සියල්ලක්ම මේ නිවස සමීපයේ තියෙනවා. මේ සියලු පහසුකම් එක්ක මේ සින්නක්කර පර්චේස් 10යි මේ අඩක් නිම කළ නිවසටයි මේ හිමිකරු කියන්නේ ඉතාමත් සාධාරණ මුදලක් ලක්ෂ 35ක් කියලා. මේ ගැන වැඩි විස්තර දැනගන්න පොඩි මල්ලීට කතා කරන්න. ඇත්තටම මට හිතෙනවා දඹුල්ල වගේ නගරයකින් මේ මට්ටමට තියෙන නිවසක් ලක්ෂ 35කට ඔයාට ගොඩක් ලාභයි කියලා. මම දිනපතාම ඔයා වෙනුවෙන් මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ අරගෙන එනවා. මගේ පොඩිමල්ලි YouTube නාලිකාව ඔයාට හොඳයි කියලා හිතෙනවා නම් channel එක subscribe කරන්න. ඔයා සොයන ඉඩම නිවස ලේසියෙන් සොයාගන්න පුළුවන් වී ඔයාට. එතකොට ගොඩක් ස්තුතියි පරිස්සමින් ඉන්න. ඔයාට තෙරුවන් සරණයි.